ඔබ දන්නවද කොරෝනා වෛරසය ලෝ ව්‍යාප්තිමත් සමග ලෝකයේ වාතය ජලය 100-200 වඩා පිරිසුදු වෙමින් පවතිනවා කියලා? ඔබ දන්නවද සත්ව ඝාතනයේ ඉතාමත්ම අවම මට්ටමකට පත් වෙලා තිබෙනවා කියලා? ඔබ දන්නවද ඕසෝන ස්තරය පවා නැවත ප්‍රතිසංස්කරණය වෙන්න පටන් ගන්න තිබෙනවා කියලා? හිතන්නට යමක් තිබෙනවා. සිහියෙන් මෙම වීඩියෝ විනාඩි 5ක් නරඹන්න. ආයිබෝවන්. ඉතින් මම කොරෝනා අපට ලබා දෙන පාඩම ගැන පොදුවේ කතා කිරීමට යන්නේ. 1918-1920 කාලය තුල ලෝකයේ ස්පාඤ්ඤ ෆ්ලූ කියලා වෛරස් එකකින් ආසාදනය වුණා. වසංගතෙන් මිලියන 50කට වැඩි පිරිසක් මිය ගියා. එය ලෝපුරා සෙමින් ව්‍යාප්ත වී සෙමින් අවසන් වුණා. මන්ද ඒ වෙනුවට ලෝකයේ තාක්ෂණයේ දැන් තරම් දියුණුව තිබුණු නැති නිසා සියලු ජාතීන් එකම ජාතියක් ලෙස කටයුතු නොකරත් දැන් මුළු ලෝකයේම එකම රටක් වගේ එකම ජාතියක් වගේ ප්‍රවාහනය හා වෙනස් සංවර්ධන පහසුකම් වලට ස්තුතිවන්ත වන්න අපි ඉතා ඉක්මනින් හැම දෙයක්ම පහසුවෙන් ළඟා කරගන්නවා. ඒ වගේම ඉක්මනින් ඕනෑම රටකට යනවා. මේ නිසා මෙම තත්ත්වය ලෝපුරා ඉතා ඉක්මනින් ව්‍යාප්ත වී නොදුරු අනාගතයේදී ඉක්මනින් අතුරුදහන් වෙලා යාවි. නමුත් අපි මේ පාඩම ඉගෙන නොගත්තොත් නම් මේ වෙනත් ආකාරයකින් පුනරාවර්තනය වෙන්න පුළුවන්. මන්ද සබහාදහමට අපට පාඩමක් ලබා දීමට කැමති නිසා. මෙම තත්ත්වය ඇති නොවුණා නම් මිනිසුන් 2050 වෙන විට ලෝකයේ අවසානයට ළඟා වෙන්නත් ඉඩ තිබුණා. මේ අනුව මෙම වෛරසයේ පුද්ගලයෙකුට සිහිනුවන කරා යාමට ඇතුළාන්තයට යාමට ආධ්‍යාත්මිකීමට විශේෂයෙන්ම සබහාධර්මයට ආදරය කිරීමට පාඩමක් ලබා දෙනවා. මිනිස්සු මෙම පාඩම ඉගෙන නොගන්නේ නම් ඒ වෙනත් වර්ගයක වෛරසයක් හෝ බොහෝ ස්වභාවික විපත් මගින් නැවත නැවත පුනරාවර්තනය වෙන්න පුළුවන්. කාර්මික විප්ලවය හා තාක්ෂණික සංවර්ධනයේ 3 වන හා 4 වන කොටස් අතර ස්පැනිෂ් ෆ්ලූ උන ලෝපුරා ව්‍යාප්ත වුණා. 1918 වසංගතයේ ටික කාලයකට පසු කාර්මික හා තාක්ෂණික සංවර්ධනයේ උච්චතම අවස්ථාවට ලෝකයේ පැමිණුණා. මිනිසුන් දියුණු වීමට පටන් ගත්තා. එහෙත් ඒ අභ්‍යන්තර හා සිහිනුවනේ වර්ධනයට අවම වූවන්ට සාපේක්ෂව බාහිර ද්‍රව්‍යමය පරිණාමයක් පමණයි. වර්ධනය වන හා තරගකාරී සමාජයක බොහෝ විශේෂඥයන් හා සංවර්ධන මාවත් පෙනී සිටියට මිනිසුන් ඇතුළාන්තයට නැඹුරු වෙනවා මදි. ද්‍රව්‍යමය පරිණාමය හා සසඳන විට සිහියේ පරිණාමය ඉතාමත්ම අඩු මට්ටමක තිබුණේ. ඒ සිදුවන්නේ ඇයි? එසේ සිදුවන්නේ ද්‍රව්‍යමය සංවර්ධනය ඉතා පහසුවෙන් වන නිසා. සෑම ඊළඟ පරම්පරාවක්ම එය පෙර පරම්පරාව තුළ නතර වුණු ස්ථානයේ සිට ඉදිරියට ගෙන යනවා. මේ අනුව විද්‍යාවේ දියුණුවත් සමග ද්‍රව්‍යමය තත්ත්වය ඉතා ඉක්මනින් වර්ධනය වෙනවා. නමුත් ගැටලුව වන්නේ සංවර්ධකයන්ට සහ ඒ භාවිතා කරන්නන්ට සොයාගන්නන්ට තිබුණුත් සිහිනුවන නොතිබීම. නිදසුනක් වශයෙන් සාපේක්ෂතාවාදයේ න්‍යාය භාවිතා කරන අයට මෙම සිද්ධාන්තයේ නිර්මාතෘ අයින්ස්ටයින්ට තිබූ සිහියේ මට්ටමක් නැහැ. ඒ නතර වූ ස්ථානයේ සිට ඉදිරියට ගෙන යන විට වඩා භයානක වන්නේ ඇයි? මක් නිසාදයත් වඩා ඉහළ ද්‍රව්‍යමය පරිණාමයකදී සාපේක්ෂව වඩා අසිහින් සිටින මිනිසුන් ඒ භාවිතා කරන බැවිනි. සිහිනුවනේ පරිණාමය මේ ආකාරයෙන් සිදුවන්නේ නැහැ. ඥාන හා දැනුම පවා ආධ්‍යාත්මික පරිණාම වෙන්න පුළුවන්. නමුත් පුද්ගලයන් ඇතුළාන්තයට ගමන් කිරීම ඉතාමත්ම පෞද්ගලික දෙයක්. අධිගමය තමාගේ තුලින්ම තමා ඇතුළාන්තයට ගමන් කිරීමක් බිඳුවෙන් ආරම්භ කළ යුතු තැනක්. ඒ නිසා සෑම දෙනාම තමාගේ නිවස කරා යෑමට කාලය දැන් පැමිණ තිබෙනවා. දැන් සැබෑවටම හැමෝටම තමාගේ ඇතුළාන්තය කරා යෑමට කාලය පැමිණ තිබෙනවා. මිනිසුන් ඔවුන්ගේ ආධ්‍යාත්මය වර්ධනය කළගත යුතු අතර එවිට ස්වභාධර්මයේ ස්වයංක්‍රීයවම ආරක්ෂා වෙන්න පටන් ගන්නවා. සෙනසුරු තව නිවස් කරා ගමන් කරන කාලේ මෙයයි. මෑතකදී ජනවාරි 26 වෙනි දින සෙනසුරු මකර රාශියට ගියා. වසර 2කමාරක පමණ කාලයක් එහි රැඳී ඉඳලා ඔහු කුම්භ රාශිය වෙත යනවා. කුම්භ රාශියත් මකර රාශියත් ඔහුගේම නිවාස. ඔහුගේම නිවසේදී ඔහු ඊ타ත්ම නිදහස්. ඔහුට කැමති දේ කළ හැකියි. ඊළඟ වතාවේදී ඔහුගේ නිවසට එන්නේ අවුරුදු 27කට 30කට පස්සේ බැවින් පිළිවෙල කිරීම පිරිසුදු කිරීම සිදු වෙනවා. එම නිසා ඔහුගේ නිවස පිළිවෙලකට තැබීමට ඔහු විසි කරනවා, පුරවනවා. පිටට විසි කිරීම දැනට සිදුවමින් පවතිනවා. කුම්භ රාශියට සෙනසුරු ගියහම පිරවීම ප්‍රතිස්ථාපනය සිදු වෙනවා. සැබවින්ම ආධ්‍යාත්මික හා ස්වභාධර්මයට අනුකූල ජීවත් වන අයට ඔබගේ ජීවිතයේ ප්‍රතිසීහ ලබා ගත යුතු කාලය මෙයයි. මෙම අවස්ථාවේදී මිනිසුන් කොටස් දෙකකට බෙදෙනවා. ආධ්‍යාත්මික හා ස්වභාධර්මයට අනුකූල කුඩා අවශ්‍යතාවයන් ඇති අය සහ ස්වභාධර්මෙන් පිටත සිටින අසීමිත ද්‍රව්‍ය අවශ්‍යතාවය ඇති අය. ආධ්‍යාත්මික පුද්ගලයන් සෑම විටම මෙවැනි තත්ත්වයන්ගෙන් ආරක්ෂා වෙනවා. මෙම ගුණාංග ඇති පුද්ගලයන් අතර මෙම ගුණාංග ඉතා පෞද්ගලිකයි.
රටක ජාතියක මේ දෙවර්ගයේම ඉන්න පුළුවන්. නමුත් දැන් අපගේ අභ්‍යන්තරයේ වෙත නැවත පැමිණීමට එක්සත් වීමට ස්වභාධර්මය ආරක්ෂා කිරීමට සහ ජාතියක් රටක් වශයෙන් නව මාවතක් ආරම්භ කිරීමට ඉතා සුදුසු කාලය මෙයයි. ඉතින් ඔබගේ ඇතුළාන්තයට ඔබට සුබ ගමන්. ස්තුතියි.